ආයුබෝවන් ඔබ සැමෝටම හොඳ ලෝගෝ එකක් කියලා කියන්නේ හොඳ බිස්නස් ගෙටප් එකක්. අද අපි කතා කරන්න යන්නේ මේ වගේ ලෝගෝ එකක් නැත්නම් මේ වගේ ලෝගෝ එකක් නැත්නම් මේ වගේ එකක් නැත්නම් මේ වගේ ලෝගෝ එකක් හදාගන්න ක්‍රමයක් ගැන. ලෝගෝ හදාගන්න මේ දවස්වල ගොඩාක් ඇඩ්වර්ටයිස්මන්ට්ස් පළ වෙනවා Facebook එකේ උනත්. නමුත් එයාලා අහන ඉල්ලන ගාන දෙන්න ගියා නම් ගොඩක් නේද? එහෙමනම් ඔයාලම ඔයාලගේ කම්පනීස් වලට ලෝගෝ එකක් හදාගන්න පුළුවන් නම් නරකද? අද අපි බලමු ගිහිල්ලා ඒ වගේ ලස්සන ලෝගෝස් දැන් අපි ඉතින් දැන් මම දක්වපු ලෝගෝස් වගේ ලෝගෝස් හදාගන්න ක්‍රම දැන් ඉන්ටර්නෙට් එකේ තියෙනවා. එහෙමනම් ෆ්‍රී ඔප්ෂන්ස් තියද්දී කාට හරි සල්ලි දීලා ඇයි කරගන්න ඕනේ නේද? යමු ගිහිල්ලා බලමු අපි කම්පියුටර් එකෙන් කොහොමද ලස්සන ලෝගෝස් අපේ ආයතන වලට අපේ Facebook පිටුවල වලට නැත්නම් අපේ Facebook pages වලට මම කියන්නේ හදාගන්න කියලා. Let's go to our computer and see and find out how to make some beautiful logos for your companies. Okay, ඔබ සැමෝටම මෙන්න මෙතන තියෙනවා මේ වෙබ්සයිට් එක brandcrowd.com කියලා. මේ brandcrowd.com එකට මොකුත් accounts create කරන්න අවශ්‍යත් නැහැ. ඔයාලගේ logo designs හදාගන්න. දැන් හිතන්න ඔයාලගේ මොනවා හරි company නමක් තියෙනවා කියලා. ඒ නමෙන්ම ඇවිල්ලා ඔයාලා මෙතන කෙලින්ම type කරලා මේ හරිය ඔයාලා දාගන්න පුළුවන්. මම දැන් බලන්න Zoho fashion කියලා එකක් type කරලා බලන්න. Make logos now. මෙන්න මෙතන logo Zoho fashion එක create කරාම අර fashion කියන වචනේ ඇවිල්ලා එයා දැනගෙන ඒ විදිහටම ඇවිල්ලා logos හදලා අපිට samples දෙනවා. These are some beautiful logos. මේ logos ඔයාලා ඇවිල්ලා ඔයාලට ගන්න පුළුවන්. නම් බලමු මෙතන ඇවිල්ලා Zoho කියලා විතරක් අපි type කරාම දැන් create logos දැන් බලන්න ඒක ගන්න වෙන විදිහට. දැක්කද? දැන් මෙතන අපි search by keywords කියලා දාන්න පුළුවන්. දැන් මම ගන්න marketing කියලා keyword එකත් එක්ක. දැන් බලන්න create logos එක click කරලා. දැන් ඒක ගන්න marketing වලට සම්බන්ධ logos මේ තියන්නේ. So it is so much very sophisticated මේ ලස්සන sophisticated විදිහට අපි හදා ගන්න පුළුවන්. එහෙමනම් අපි බලමු තව මොනවා හරි වචනයක් දාලා elegant කියලා එකක් දානවා මම මෙතන marketing වෙනුවට මම දාන්නම් මෙතන මොනවා හරි phone shop එකට phone shop හරි දැන් බලමු මොකද්ද වෙන්නේ කියලා. elegant phone shop එක දැන් එනකොට බලන්න phone shop එකට අදාළ logos ටික intelligently දැනගන්නවා කොහොමද ගන්න කියලා. Lovely, isn't it? දැන් අපි දැන් ඔයාලා decide කරගන්නවා මෙතන ගොඩක් ඇවිල්ලා දැන් ගොඩක් suggestions එකක් දෙනවා 2 3 300ට වැඩි pages තියෙනවා. දැන් අපි බලමු මේ පළවෙනි logo එක දැන් අරගෙන ඒක edit කරන්න පුළුවන්ද කියලා බලන්න යන්නේ. අපි edit button එක click කරලා බලමු දැන්. දැන් edit button එක click කරාම බලන්න දැන් මොකද්ද වෙන්නේ කියලා. ඔයාගේ අර logo එකේ දැන් තියෙන දේවල් ඔක්කොම මෙතන ඇවිල්ලා තියෙනවා. So I'm going to do some editings. මේ elegant එකේ මේ box එක මම ඇවිල්ලා උනත් ඇවිල්ලා දැන් color එක change කරන්න පුළුවන්. මේ බලන්න I'm changing the color. ඔයාට ඕන විදිහට color එක මාරු කරගන්න පුළුවන්. දැන් මේ box එක ඇවිල්ලා හරි. දැන් මේ letter font එක මම කැමති නෑ කියලා හිතනවා නම් මේ බලන්න font එක මාරු කරන්න පුළුවන්. ඒ font එකේ color එක මාරු කරගන්නත් පුළුවන්. දැන් මේ slogan කියන එක ඇවිල්ලා මෙතන ඔයා slogan එකේ phone shop කියලා type කරලා ඒක මාරු කරගන්නත් පුළුවන් මෙතන. මේ phone shop එකේ font එක ඔයා කැමති නෑ කියලා හිතනවා නම් you can change as per your choice. මේක මෙතනම පොඩ්ඩක් ලොකු කරගන්න. දැන් ඒ size එකත් ඇවිල්ලා මාරු කරගන්න පුළුවන්. දැන් බලන්න layout කියලා option එකක් තියෙනවා. මේ layout option එකට ගිහිල්ලා බලමු. අන්න මේ this is
අපි දැන් සාමාන්‍යයෙන් ලෙටර් හෙඩ් එකට එක විදිහට දාන්නේ අනිත් ඒවලට එක විදිහට දාන නිසා මේකෙන් කරගන්න පුළුවන් බෑග්ග්‍රවුන්ඩ් එක ඇවිල්ලා චේන්ජ් කරගන්නවා නම් මේ බලන්න බෑග්ග්‍රවුන්ඩ් එකක් වුණත් ඇවිල්ලා චේන්ජ් කරගන්න පුළුවන් මම වයිට් බෑග්ග්‍රවුන්ඩ් එක කැමති කියලා හිතනවා නම් වයිට් බෑග්ග්‍රවුන්ඩ් එක දාගන්න පුළුවන් දැන් ලෝගෝ එකේ දැන් බලන්න මෙතන ලෝගෝ එක විතරක් චේන්ජ් කරන්නත් අවස්ථාවක් දෙනවා ලෝගෝ එක විතරක් චේන්ජ් කරන්නත් අවස්ථාවක් මෙතන දෙනවා Isn't it nice? එහෙමනම් අපි දැනගත්ත කොහොමද මේ ලෝගෝ එක ඇවිල්ලා up tight කරලා enhance කරගන්න කියලා. ඔයා හිතන්න මේ ලෝගෝ එක ඇවිල්ලා මෙහෙම ඔයා කැමති කියලා. නමුත් ඔයාට මොන හරි shape එකක් දාගන්න ඕන කියලා. එහෙනම් මෙතන shape කියන බටන් එක ක්ලික් කරලා add shape කියලා එකක් තියෙනවා. මෙතන ඔයා හිතනවා මේ shape එක දාගත්ත නම් ගොඩක් හොඳයි කියලා. So you can put a shape like this. මේ shape එක උඩ ඇවිල්ලා මේ shape එක ඔයා මෙතන design කරගන්න. මේක design කරගෙන ඔයාගේ size එක හරියන විදිහට ඔයාට කරගන්න පුළුවන්. බලන්න නිකන් අර editor එකක් වගේම Photoshop editor එකක් වගේම තව editor එකක් වගේම තමයි මේක දැන් මෙතන පාවිච්චි කරන්නේ ඔයා. තව පොඩි ප්‍රශ්නයක් තියෙනවා මේක ඇවිල්ලා කොහොමද save කරගන්නේ? download කරගන්නකොට යාලා සල්ලි ඉල්ලයිනේ. ඒ නිසා මම දැන් ඔයාලගේ පල්ලෙහි link එකකින් දාලා තියෙනවා මේ මම screenshot කරගන්න screen capturing application එකක් ඇවිල්ලා link එකක් දාලා තියෙනවා ඒ screen capture එකකින් මම ඇවිල්ලා මේක screen capture කරගන්න මේ බලන්න මේ මම screen capture කරගත්තා මේක ඇවිල්ලා මේ button එකකින් නැත්නම් control C එකකින් copy කරගෙන මම දැන් යනවා PowerPoint එකට නැත්නම් මම PowerPoint එකක් විදිහට මේක කරන්න යන්නේ නැත්නම් මම මගේ වැඩවල් කරන්න WPS office එකේ presenter කියලා එකක් ඇවිල්ලා download කරගෙන වැඩ කරන්න. ඒකත් PowerPoint වගේමයි වැඩ කරන්නේ. දැන් බලන්න WPS එකට මම ඇවිල්ලා paste කරනවා ඒක. WPS එකේ paste කරගත්තෙන් පස්සේ තර කොටු දේවල් තියෙන නිසා මේක මම පොඩ්ඩක් light කරගත්තා. බලන්න ඔයාගේ අර කොටුත් නැති වෙලා දැන් elegant phone shop කියන එක ඇවිල්ලා ලස්සනට ඇවිල්ලා තිනවා. මේක ඇවිල්ලා ඔයා කොහේ හරි ඇවිල්ලා save කරගන්න ඕන නම් මේක මෙතනින්ම ඇවිල්ලා menu file save as ඇවිල්ලා දුන්නාම එයා ඇවිල්ලා save කරගන්න options දෙනකොට මෙතනින් ඇවිල්ලා JPEG විදියට ඔයා save කරගන්න පුළුවන්. මේ බලන්න JPEG විදියට save කරගන්න පුළුවන්. So isn't it interesting? එහෙනම් elegant phone shop කියන එක ඇවිල්ලා ඔයාලා හදන හැටි සම්පූර්ණයෙන් මම කියලා දුන්නා. දැන් මේ විදිහට logos හදාගන්න ඔයාලටත් ඕන කරන විදිහට logos හදාගෙන මීටත් වැඩි ලස්සන logos හදාගන්න බලන්න. Wow. එහෙනම් අපි බලාගත්ත කොහොමද logo එකක් professional විදිහට හදාගෙන ඒක copy කරලා ඒක අපේ medias වලට පාවිච්චි කරන්න කියලා. කාටත් කියන්න logo එකක් create කරනකොට ඔයාලට පුළුවන් logo එකක් create කරන්න කියලා. එතකොට ඔයාලා business වශයෙන් උත් ඇවිල්ලා logo එකක් create කරලා ඔයාලගේ family members ලට ඔයාගේ යාළුවන්ට ඔයාලගේම business කීපයක් ඇවිල්ලා හදාගන්න පුළුවන් විදිහට දැන් logo හදන ක්‍රමවල තියෙනවා. මේ වගේ ගොඩාක් applications තියෙනවා online. ගිහිල්ලා බලන්න applications මොන වගේ applications ද කියලා මම link එකේ දාලා තියෙනවා very important links ටිකක්. ඔයාලා ගිහිල්ලා එක ගිහිල්ලා check කරලා බලන්න මේ වලින් මොන දේවල්ද කරන්න පුළුවන් කියලා. Logo Genie කියලා එකක් තියෙනවා. That's also a wonderful application other than this. එහෙමනම් තව මේ වගේ වීඩියෝ එකක් එක්ක අපි ඇවිල්ලා marketing කරන්න පුළුවන් හොඳ ක්‍රමවල ඇවිල්ලා හදාගෙන ඉදිරියට යමු. Bye bye. Thank you so much for watching me. Subscribe කරලා නැත්නම් please subscribe කරලා follow එකක් කරලා support එකක් දෙන්න. Bye bye.